අද ආරම්භ කිරීමට නියමිතව තිබූ සෞඛ්‍ය වර්ජනය සති 3ක කාලයක් සඳහා తాවකාලිකව අත්හිටුව වීමට තීරණය කළ බව සෞඛ්‍ය සේවා වෘත්තීය සමිතිය සඳහනය පවසනවා. ඒ සෞඛ්‍ය සේවකීන්ට ලැබිය යුතු දීමන සම්බන්ධයෙන් සෞඛ්‍ය සහ මුදල් අමාත්‍යාංශ නියෝජිතයින් අතර පැවති සාකච්ඡා සම්බන්ධයෙන් යහපත් ප්‍රතිචාර ලැබීම හේතුවෙන් වෛද්‍යවරුන්ට වැඩි කළ ඩෙඩ් දීමනාවට සමාන්තර දීමනාවක් ඉල්ලා සෞඛ්‍ය සේවා වෘත්තීය සමිතිය සඳහනට අයත් වෘත්තීය සමිතිය 72 දින දෙකක් පුරා කොළඹ ජාතික රෝහල ඇතුළු තෝරාගත් රෝහල් කිහිපයක සේවෙන් ඉවත් වීමේ වෘත්තීය ක්‍රියාමාර්ග වල නිරත වුණා. සුපුරුදු පරිදි මේ හේතුවෙන් පීඩාවට පත් උනේ ප්‍රතිකාර ලබා ගැනීමට පැමිණි රෝගී ජනතාවයි. එවන් පසුබිමක සෞඛ්‍ය වෘත්තීය සමිතිය සඳහනය ඊයේ පස්වරුවේ සෞඛ්‍ය හා මුදල් අමාත්‍යාංශ නියෝජිතයන් සමග සාකච්ඡාවක නිරත වුණේ සිය ඉල්ලීම් සම්බන්ධයෙන් විසඳුමක් ලබා ගැනීම සඳහායි. අදාළ සාකච්ඡාවෙන් අනතුරුව සෞඛ්‍ය වෘත්තීය සමිතිය අතර සාකච්ඡාවක් පැවැත්වන අතර ඔවුන් ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳවා වර්ජනය තාවකාලිකව අත්හිටුවන බව නිවේදනය කළා. සාකච්ඡා කරපු සියලු පාර්ශවයන්ගේ එකඟතාවය මත ලබා දීපු තාක්ෂණික වාර්තාව ප්‍රතිපත්තිමය වශයෙන් පිළිගන්නා බව රජයේ පාර්ශවයෙන් සඳහන් කරා. මේකේ පළවෙනි කොටස මැයි මාසයේ වැටුපට එක්කිරීමට එකඟතාවයක් ලබා දීලා තියෙනවා අද වෙනකොට ලිඛිතව. නමුත් මේක මැයි මාසයේ වැටුපට එකතු වෙනවද නැද්ද කියන කාරණාව තීරණය වෙන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශය අවසාන වශයෙන් චක්‍රලේඛයක් නිකුත් කරාම. ඒ වගේ මේ චක්‍රලේඛය නිකුත් කිරීම සඳහා අමාත්‍ය මණ්ඩලයේ මුදල් අමාත්‍යාංශ එකඟතාවය ලැබිය යුතු වෙනවා. එකඟ වූ දීමනාවන් සෞඛ්‍ය සේවා වෘත්තීය සමිති සන්ධානයේ නියෝජනය කරන සියලුම සේවාවන්ට ලැබිය යුතු වෙනවා. ඒ වගේම මේ දීමනාවේ ඉතුරු කොටස ගෙවීම සම්බන්ධයෙන් ජනාධිපතිවරයා සමග සාකච්ඡා කරලා ඒ දීමනාව ලබා දීමේ ක්‍රමවේදය පිළිබඳව සති 4ක් ඇතුළත වාර්තාවක් ලබා දීමට ඒ සාකච්ඡාවේදී එකඟතාවය ලැබිලා තියෙනවා. මේ එකඟතාවයන් අපිට අද දවසේදී ලිඛිතව ලබා දීලා තියෙනවා. සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ නිල ඇඳුම් දීමනාව සම්බන්ධයෙන් අපි යෝජනා කරලා තියෙන ඉල්ලීම ඉෂ්ට කිරීම සඳහා එකඟතාවය ලැබිලා තියෙනවා. ඒ සඳහා චක්‍රලේඛයක් ලබන සතිය තුල නිකුත් කරන්නටත් නිල ඇඳුම් නොලබන පාර්ශවයන් සඳහා අපි යෝජනා කරලා තියෙන ඒ යෝජනාව ඉදිරි සති 3ක කාලය ඇතුළත ක්‍රියාත්මක කිරීම සඳහා නිර්දේශ ලබා ගැනීමටත් එකඟතාවය පළ වෙලා තියෙනවා. වර්ජනය සති 3ක කාලයකට අත්හිටවන්න අපි තීරණය කළා තියෙනවා. රජයේ ප්‍රධාන පාර්ශව සියල්ල එකඟ වෙලා ලබා දීපු පොරොන්දු සති 3ක් ඇතුළත ඉෂ්ට කරනු ඇතයි කියන විශ්වාසය තබා ගනිමින් තමයි මේ තීරණය අරන් තියෙන්නේ. නිවාඩුයි කියලා, අවුරුදු කියලා, එහෙම නැත්නම් වෙන වෙන තීරණ අරගෙන අවසාන වශයෙන් නැවත වතාවක් වර්ජනයක් ඇති වෙන මොහොතේදී එක ගැන කල්පනා කරන්නට එපා. අපිට මේ සමස්ත වර්ජන ක්‍රියාවන් මාර්ගයව අවසන් කරන්නට නම් සෞඛ්‍ය කාර්ය මණ්ඩලයට මේ එකඟ වෙච්ච ප්‍රතිපත්තිමය එකඟතාවය 100%කින් ක්‍රියාත්මක විය යුතුයි සහ ඊට අදාළ චක්‍රලේඛ නිකුත් විය යුතුයි. සත නිවුස් ප්‍රධාන පෝත්‍රිකාශය සවස 6:25ට සුප්‍රීම් ඔස්සේ දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.